හරි. එහෙනම් ගිණුම්කරණේ accounting වල දෙවනි පාඩම විදියට සිලබස් එකේ තියෙන්නේ ගිණුම්කරණ සමීකරණය කියන පාඩම. ගිණුම්කරණ සමීකරණය. ඔයාට එතකොට මම සිලබස් එක උගන්වන්නේ ඔයාට තේරෙන හොඳම විදියට. ඒ නිසා තමයි මම දෙවනි පාඩම විදියට තියෙන සමීකරණ එක ඇතැරලා කියන්නේ. ඒක කරන්නේ තුන්වෙනියට. තුන්වෙනියට තියෙන ද්විත්ව සටහන් මූලධර්මයේ කියන පාඩම තෝරගන්නවා. right? එතකොට මේක ඇත්තටම සිලබස් එකේ පාඩම් අංකය වෙන්නේ අංක 3. අංක 3 ද්විත්ව සටහන් මූලධර්මය. ද්විත්ව සටහන් මූලධර්මය. හරි. double entry system. ඔය ලියා ගන්න අලුත් පිටුවකින් අලුත් මාතෘකාව double entry system. අලුත් පිටුවකින් අලුත් මාතෘකාව ලියා ගන්න double entry system. ද්විත්ව සටහන් මූලධර්මය. එතකොට මේ පාඩමින් අපිට A level paper එකට කෙලින්ම ප්‍රශ්නයක් අහන්නේ නැහැ. මේක විල් අපි ඉගෙන ගන්නේ ගිණුම්කරණය පිළිබඳව තියෙන මූලිකම සංකල්පයේ විදියට. ගිණුම්කරණයේ ප්‍රධානම එහෙම නැත්නම් ගිණුම්කරණයේ හදවත බඳු පාඩමක් තමයි මේ ද්විත්ව සටහන් මූලධර්මය කියලා කියන්නේ. double entry system. එහෙනම් හොඳින් අහගන්න පුතේ මේ පාඩම ගැන. දැන් අපි පළවෙනි පාඩමේදී කිව්වා ගිණුම්කරණය කියලා කියන්නේ ව්‍යාපාරයක් පිළිබඳව උනන්දුවක් දක්වන පාර්ශවයන්ට අපි කියනවා ඇල්මක් දක්වන පාර්ශවයන්ට තීරණ ගැනීම සඳහා අවශ්‍ය තොරතුරු සැපයීමේ සමස්ත ක්‍රියාවලිය ආන්න ගිණුම්කරණය කියලා කියන්නේ ව්‍යාපාරය පිළිබඳව උනන්දුවක් දක්වන පාර්ශවයන්ට තීරණ ගැනීම සඳහා අවශ්‍ය තොරතුරු සැපයීමේ සමස්ත ක්‍රියාවලිය. ඒ නිර්වචනය තුළ කියවුණා ගිණුම්කරණය කියන්නේ කිසියම් නිශ්චිත ක්‍රියාවලියක් process එකක්. එතකොට මේ ක්‍රියාවලිය අපි ලියුවොත් මෙන්න මේ විදිහටයි එන්නේ. අපි දන්නවා ගනුදෙනු සිද්ධ වෙනවා ව්‍යාපාරවල. ගනුදෙනු හා සිද්ධීන්. මේ ගනුදෙනු හා සිද්ධීන් මුලින්ම අපි පිටපත් කරනවා මූලාශ්‍ර ලේඛනවලට. මූලාශ්‍ර ලේඛනවලට. මූලාශ්‍ර ලේඛන වලින් ඊට පස්සේ ඒවා පිටපත් කරනවා මූලික පොත්. එහෙම නැත්නම් ප්‍රධාන පොත්වලට. මූලික පොත් වලින් අන්න අහුවෙනවා. මොකද්ද? මූලික පොත් වලින් ද්විත්ව සටහන් මූලධර්මයට අනුව ද්විත්ව සටහන් මූලධර්මයට අනුව අපි ඒව පිටපත් කරනවා ලෙජරයට. ලෙජරයට. එහෙනම් ද්විත්ව සටහන් මූලධර්මයේ කියන එක කොතෙන්දීද අපිට වැදගත් වෙන්නේ? දැන් ඔන්න අපිට පේනවා. ගනුදෙනු හා සිද්ධීන් මූලික පොත්වල ඉඳන් ද්විත්ව සටහන් මූලධර්මයට අනුව තමයි පුතේ ලෙජරයට පිටපත් කරන්නේ. මේ ගනුදෙනු හා සිද්ධීන් ද්විත්ව සටහන් මූලධර්මයට අනුව ලෙජරයට පිටපත් කරනවා. ඊට පස්සේ මේ ලෙජරේ දිහා බලාගෙන හදනවා ශේෂ පිරික්සුම්. ලෙජරේ දිහා බලාගෙන හදනවා ශේෂ පිරික්සුම්. ශේෂ පිරික්සුම දිහා බලාගෙන හදනවා මූල්‍ය ප්‍රකාශ. මූල්‍ය ප්‍රකාශ. මේකට අපි කියනවා ගිණුම් කරන ක්‍රියාවලිය කියලා.
මේ මම ලියුවේ මොකක්ද එහෙනම් ගිණුම් කරන ක්‍රියාවලිය. මේ ගිණුම් කරන ක්‍රියාවලිය ඔයා අනිවාර්යයෙන්ම හදවතේ ගැඹුරුම තැන තියාගෙන පාඩම් කරගන්න ඕනේ. ඒ කියන්නේ ඒක කවදාවත් අමතක කරන්න එපා. මේක තමයි accounting වල ප්‍රධානම ක්‍රියාවලිය. මේ ගිණුම් කරන ක්‍රියාවලිය. මුල් පාඩම් 6 තුලම ඔයාට මේ ක්‍රියාවලිය නිතර පාඩම් වලදී ඒ කියන්නේ පාඩම් වශයෙන් උගන්වනවා. මුල් පාඩම් 6 තුලම ඔයාට උගන්වන්නේ මේ ගිණුම් කරන ක්‍රියාවලිය. දැන් හොඳටම තේරෙනවා දෙවැනි පාඩමේදී මේ තුන්වෙනි පාඩමේදී උගන්වන්නේ ද්විත්ව සටහන් මූලධර්මයෙන්. ඒ කියන්නේ මේ ගිණුම් කරන ක්‍රියාවලියේ එක තැනකදී ඔයාට අවශ්‍ය වෙන මූලධර්මයක්. right? එහෙනම් ද්විත්ව සටහන් මූලධර්මය ගැන අපි ඉගෙන ගන්නවා. මොකද ඒක මේ ගිණුම් කරන ක්‍රියාවලියට වැදගත්ම සිද්ධිය නිසා. මොකද්ද වැදගත්ම සිද්ධිය කියලා කියන්නේ හේතුව මූලික පොත් වලින් ගනුදෙනුවක් ලෙජරයට පිටපත් කරන්නේ අපි ද්විත්ව සටහන් මූලධර්මයට අනුව. right? ඊට පස්සේ මෙතනින් ඉස්සරහට ගත්තොත් ඔයා දැක්කා අර ගිණුම් කරන ක්‍රියාවලියේදී මේ ලෙජරය තුල හැදෙනවා ගිණුම් වර්ග 5ක්. වත්කම් ගිණුම් මම ඒක මේ විදිහට දෙන්නම්. වියදම් ගිණුම්, ආදායම් ගිණුම්, පස්සේ වත්කම් ගිණුම්, වගකීම් ගිණුම් සහ හිමිකම් ගිණුම්. මේ වියදම් සහ ආදායම් එහෙම නැත්නම් ආදායම් සහ වියදම් අපි මාරු කරන මූල්‍ය ප්‍රකාශනය තමයි ආදායම් ප්‍රකාශනය. ආදායම් ප්‍රකාශනය. ඔයා දන්නවා මූල්‍ය ප්‍රකාශන ඔක්කොම 5ක් තියෙනවා. මූල්‍ය ප්‍රකාශන ඔක්කොම 5ක් තියෙනවා. එක ආදායම් ප්‍රකාශනය. මේ ආදායම් ප්‍රකාශනය හදන්න අපිට අවශ්‍ය වෙනවා සියලුම ආදායම් ගිණුම් සහ සියලුම වියදම් ගිණුම්. වත්කම් වගකීම් හිමිකම්. වත්කම් වගකීම් හිමිකම් කියන මේ තුනම අපිට අවශ්‍ය වෙනවා අංක 2. ඒ කියන්නේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය හදන්න. මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය හදන්න අපිට ඕන වෙන්නේ වත්කම් වගකීම් හිමිකම්. right? මේව හොඳින් පාඩම් කරගන්න ඕන. මූල්‍ය ප්‍රකාශන වර්ග 5න් ප්‍රධානම දෙක වෙන්නේ මෙන්න මේ ආදායම් ප්‍රකාශනය සහ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. ඊට පස්සේ පොතේ මේ මූල්‍ය ප්‍රකාශන පිළියෙල කරායින් පස්සේ ඒ වගේ තියෙන තොරතුරු අරගෙන මේ මූල්‍ය ප්‍රකාශන දෙක පිළියෙල කරායින් පස්සේ ඒ වගේ තියෙන තොරතුරු අරගෙන අපි හදනවා හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශනය. හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශනය. ඊළඟට මුදල් ප්‍රවාහ ප්‍රකාශනය. ඊළඟට ගිණුම් කරන සටහන්. ඕන ආදායම් ප්‍රකාශනයයි මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයයි හදාගත්තයින් පස්සේ මේ තුන හදා ගන්න පුළුවන්. right? එහෙනම් මෙතනින් පිටුපස කතාව තමයි මේ මම දැන් කිව්වේ. right? දැන් අපි මෙන්න මේ සංසිද්ධිය ගැන තමයි මේ පාඩමේදී ඉගෙන ගන්න හදන්නේ. මූලික පොත් ඔක්කොම ඔයාට ඉගෙන ගන්න 8ක් තියෙනවා. ඒ මූලික පොත් ගැන ඔයාට 4 වෙනි පාඩමේදී කියලා දෙනවා. 4 වෙනි පාඩමේදී මේ මූලික පොත් පිළිබඳව සම්පූර්ණයෙන් කියලා දෙනවා.
මූලාශ්‍ර ලේඛන ඔක්කොම 8ක් තියෙනවා. ගනුදෙනු 8යිනේ. ඔයා දන්නවා අපි ව්‍යාපාරයේ සිද්ධ වෙන ගනුදෙනු හා සිද්ධීන් වර්ග 8කට බෙදනවා. ඒක අපි ඉගෙන ගත්ත පළවෙනි පාඩමේදී. ව්‍යාපාරයක සිද්ධ වෙන ගනුදෙනු හා සිද්ධීන් කොටස් 8කට බෙදනවා. මේ 8 පිළිබඳව ඉගෙන ගත්තා පළවෙනි පාඩමේදී. මුදල් ලැබීම, මුදල් ගෙවීම, අන්න සුළු මුදල් ගෙවීම, ඊට පස්සේ වෙළඳ භාණ්ඩ ණයට ගැනුම්, වෙළඳ භාණ්ඩ ණයට විකුණුම්, ආපසු හරවා යැව්, ආපසු එව් සහ වෙනත් ගනුදෙනු. මේ විදිහට ගනුදෙනු වර්ග 8ක් ඔබ පළවෙනි පාඩමේදීම ඉගෙන ගත්තා. ඒ ගනුදෙනු 8 සටහන් කරන්න වෙනම මූලාශ්‍ර ලේඛන 8ක් තියෙනවා කියලා එතෙන්දි ඉගෙන ගත්තා. ඒ ගනුදෙනු 8ට අදාළ මූලාශ්‍ර ලේඛන 8 වගේම මූලික පොත් 8ක් තියෙනවා කියලා ඉගෙන ගත්තා. එතකොට මේ මූලාශ්‍ර ලේඛන සහ මූලික පොත් ඔක්කොම ඔයාට 4 වෙනි පාඩමේදී ඉගෙන ගන්න පුළුවන්. 4 වෙනි පාඩමේදී. ඊට පස්සේ මූලික පොත් වලින් ගනුදෙනු හා සිද්ධීන් ලෙජරයට පිටපත් කරන ආකාරය තමයි දැන් මෙන්න මේ දෙවෙනි පාඩමේදී තුන්වෙනි පාඩමේදී ඉගෙන ගන්න තියෙන්නේ. ඊට පස්සේ ශේෂ පිරික්සම හදන එකත් ඔයාට ඉගෙන ගන්න පුළුවන් 4 වෙනි පාඩමේදී. නෑ මම මේකෙම කියලා දෙනවා ශේෂ පිරික්සමක් හදන විදිය. මූල්‍ය ප්‍රකාශන හදන විදිය උගන්වනවා සම්පූර්ණයෙන්ම 6 වෙනි පාඩමේදී. පාඩම් අංක 6. වෙනි පාඩම. එතකොට පුතේ ඔයා A level වලින් පස්සේ කරන්න බලාපොරොත්තු වෙන ඕනෑම වෘත්තීය සුදුසුකමකටම ඕනෑම වෘත්තීය පාඨමාලාවකටම ඒ කියන්නේ chartered accountants, සීමා, ඇකා ඒ වගේ ඕනම හොඳ පිළිගත් ඕනම පාඨමාලාවකට වැදගත් වන ඒ කියන්නේ ඕනම පාඨමාලාවක තියෙන බේසික් එක ෆවුන්ඩේෂන් ලෙවල් එක කරන්න නම් මේ A level වල මේ දැනුම අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ chartered accountancy කියන course එකේ පළවෙනි level එක කරන්න සම්පූර්ණයෙන්ම මේ A level වල මේ දැනුම අවශ්‍ය වෙනවා. සීමාවල අහලා ඇති මේ courses ගැන සීමා කියන course එකේ පළවෙනි stage එක ඉවර කරන්න මේ A level වල මේ දැනුම අවශ්‍ය වෙනවා. ඒ වගේ මේ සම්බන්ධ තියරිය ඔයාට ජීවිතේ කරන accounting පැත්තෙන් යන ඕනම course එකකට අදාළ වෙනවා. ඒ නිසා මේක ඉතාම වැදගත්. හොඳින් අවබෝධ කරගන්න. මේ තමයි accounting කියන විෂය. right? මේක වෘත්තීමය සුදුසුකමක්. මොකද ඕනෑම ව්‍යාපාර ආයතනයක ගිණුම්කරණය කරන්නේ කොහොමද කියන එක තමයි මේ ක්‍රියාවලියෙන් ඔයාට උගන්වන්නේ. කවදා හරි ඔයත් ව්‍යාපාරයක් පටන්ගෙන ඒ ව්‍යාපාරයේ ගිණුම් කරන කටයුත්ත ඔයාට තනියම කරගන්න පුළුවන් දැනුමක් මේ පාඩම් ටික ඉගෙන ගත්තාම ඔයාට හම්බ වෙනවා. right? තමන් කොහොමද තමන්ගේ ව්‍යාපාරයේ බිස්නස් accounting side එක කරන්න කියලා තමන්ට තේරෙනවා. ඇත්තටම කොමර්ස් කරන ළමයෙක්ට බිස්නස් එකක් කරගෙන යන්න අවශ්‍ය හැම දැනුමක්ම මේ විෂයන් තුලින් උගන්වනවා. accounting පැත්තෙන් උගන්වනවා කොහොමද ගිණුම්කරණය කරලා ඒ කටයුතු කරන්න කියන එක. business studies පැත්තෙන් උගන්වනවා බිස්නස් එකක් පටන්ගෙන කොහොමද සාර්ථකව කරගෙන යන්නේ කියන එක. ඉකෝන් වලදී උගන්වනවා මේ ආර්ථික සංසිද්ධි තේරුම් අරගෙන ආර්ථික විද්‍යාත්මක ව්‍යාපාරය හසුරවන්නේ කොහොමද කියන එක. right? ආර්ථික විද්‍යාව කියන විෂයෙන් කරන්නේ අන්නේ. එතකොට ව්‍යාපාරයකට විතරක් නෙමෙයි රටකට වුණත් ආර්ථික විද්‍යාව කියන එක වැදගත් වෙනවා. ඒක ඔයාලට ආර්ථික විද්‍යාව පාඩම් කීපයක් කරගෙන යද්දී හොඳින් තේරෙයි. හරි. එහෙනම් අපි මෙතෙන්දි කතා කරමු සම්පූර්ණයෙන්ම මේ ද්විත්ව සටහන් මූලධර්මය ගැන.
right එහෙනම් පුතේ ඔයා මුලින්ම මේක ලියා ගන්න මූලධර්මය ද්විත්ව සටහන් මූලධර්මයෙන් කියන්නේ මොකක්ද මේක ගිණුම්කරණයට හඳුන්වලා දුන්නේ කවුද මෙන්න මේ දේවල් ගැන තමයි අපි මුලින්ම කතා කරන්නේ එතකොට ගිණුම්කරණය කියන විෂයේ ප්‍රධානම අපි කියමු මොකද්ද හදවත ගිණුම්කරණයේ හදවත තමයි ද්විත්ව සටහන් මූලධර්මය කියලා කියන්නේ. ඒ කියන්නේ පුතේ ගිණුම්කරණය කියන විෂය ගොඩනැගිලා තියෙන්නේ ද්විත්ව සටහන් මූලධර්මයේ මත. අපි කියනවා ඩබල් එන්ට්‍රි සිස්ටම්. ගිණුම්කරණය කියන විෂය ගොඩනැගිලා තියෙන්නේ මොකක් මතද? ද්විත්ව සටහන් මූලධර්මයේ මත. මේක තමයි මේ විෂයේ තියෙන වැදගත්ම පාඩම. එම් කියන්න හේතුව අපි කරන හැම දෙයක්ම ඒ කියන්නේ අපි හදන හැම ගානක්ම හදන්නේ මේ ද්විත්ව සටහන් මූලධර්මයට අනුවයි. හරි. දැන් මම ඔයාලට මේ දේ ගැන කියලා දෙන්න හදනවා. මේ ඔක්කොම මකලා මම ඉතුරු කරනවා දේවල් පහක්. මේ පහ ඉතුරු කරනවා. හරි. මේක සරලවම පාඩම් කරගන්න ලේසි ද්විත්ව සටහන් මූලධර්ම පහ. ඇත්තටම මේ පාඩමේ තියෙන්නේ විනාඩි 5න් පාඩම් කරගන්න පුළුවන් තියරි කොටසක්. විනාඩි 5යි යන්නේ මේ පාඩමම තේරුම් ගන්න. right මෙන්න මේකයි පහ. right මොනවද පහ? අපි දන්නා ලෙජර් ගිණුම් ප්‍රධාන වශයෙන් අපිට පුළුවන් ආකාර පහකට වර්ග කරන්න. ලෙජර් ගිණුම් ප්‍රධාන වශයෙන් ආකාර පහකට වර්ග කරන්න පුළුවන්. මොනවද මේ තියෙන ලෙජර් ගිණුම් පහ කියව බලන්න. වියදම් ගිණුම්, ආදායම් ගිණුම්, හිමිකම් ගිණුම්, මුදල් ප්‍රවාහ ගිණුම්. නෑ. වියදම්, ආදායම්, වත්කම්, වගකීම්, හිමිකම්. ආන්න හරි. එතකොට මේ තියෙන්නේ ලෙජරේ තියෙන ගිණුම් වර්ග පහ. මොනවද? ලෙජරේ තියෙන ගිණුම් වර්ග පහ. මේ පහ විතරයි එන්න පුළුවන්. ලෙජරේ තියෙන හැම ගිණුමක්ම එක්කෝ වියදමක්, එක්කෝ ආදායමක්, එහෙම නැත්නම් වත්කමක්, එහෙමත් නැත්නම් වගකීමක්, එහෙමත් නැත්නම් හිමිකමක්. මේ ගිණුම් වර්ග පහ විතරයි පුතේ ලෙජරය තුල අපිට දකින්න පුළුවන් වෙන්නේ. මේ ගිණුම් වර්ග පහ. මම මේ ගිණුම් වර්ග පහ පිළිවෙලකට ලියා ගන්නවා. මේ පිළිවෙලක් තමයි. නමුත් මෙතෙන්දි මම පොඩි වෙනසක් කරනවා. මොකද්ද දන්නවද? මේ වත්කම් කියන කෙනා උඩට දාලා ආදායම් කියන කෙනා එතෙන්ට ගන්නවා. ඔන්න එහෙනම් වත්කම් මැකුවා ආදායමුත් මැකුවා. එහෙනම් මම වියදම් වලට පහලින් ලියා ගන්නවා වත්කම් කියලා. වගකීම් වලට උඩින් ලියා ගන්නවා ආදායම් කියලා. ආදායම් කියලා. එහෙනම් වියදම් ගිණුම්, වත්කම් ගිණුම්, ආදායම් ගිණුම්, වගකීම් ගිණුම්, හිමිකම් ගිණුම් කියලා කොහොම ගිණුම් වර්ග පහක් අපිට ලෙජරේ හඳුනා ගන්න පුළුවන්. එහෙනම්
ලෙජර් ගිණුම් වර්ග ඔක්කොම තියෙනවා පහක්. මොනවද පුතේ කියන්නේ? වියදම් ගිණුම්, වත්කම් ගිණුම්, ආදායම් ගිණුම්, වගකීම් ගිණුම්, හිමිකම් ගිණුම්. හිමිකම් ගිණුම්. right. මේ ද්විත්ව සටහන් මූලධර්මයෙන් අදහස් වෙන්නේ ව්‍යාපාරයේ තියෙන සෑම ගනුදෙනුවක්ම ව්‍යාපාරයේ සිදුවෙන සෑම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් මොකක්ද හර බැර මම අදමයි යනුවේ රාට එහෙම හිතන්නේ right සෑම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් ගිණුම් දෙකකට හර සහ බැර වශයෙන් ගිණුම් දෙකකට පිටපත් කළ යුතුයි. එහෙනම් ද්විත්ව සටහන් මූලධර්මයෙන් අදහස් වෙන්නේ පුතේ මෙන්න මේ කතාව. මොකක්ද? ව්‍යාපාරයේ සිද්ධ වෙන සෑම ගනුදෙනුවක්ම ව්‍යාපාරයක ගනුදෙනු දහස් සංඛ්‍යාත ප්‍රමාණයක් සිද්ධ වෙනවා. ව්‍යාපාරයක ගනුදෙනු දහස් සංඛ්‍යාත ප්‍රමාණයක් සිද්ධ වෙනවා. මේ හැම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් ගිණුම් දෙකකට ගිණුම් කීයකටද දෙකකට පිටපත් කළ යුතුයි. එහෙනම් ද්විත්ව සටහන් මූලධර්මයෙන් මොකක්ද අදහස් වෙන්නේ? ව්‍යාපාරයේ සිද්ධ වෙන සෑම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් ගිණුම් දෙකකට පිටපත් කළ යුතුයි. තාම ඔයාට මේක තේරෙන්නේ අහගෙන ඉන්න හොඳින් අවධානයෙන්. එතකොට හරි. ව්‍යාපාරයේ සිද්ධ වෙන සෑම ගනුදෙනුවක්ම අපි දන්න ව්‍යාපාරයේ ගනුදෙනු සිද්ධ වෙනවා. අත්පිට ගැනුම්, අත්පිට විකුණුම්, විදුලි බිල් ගෙවීම, දුරකථන ගාස්තු ගෙවීම ආන්න. මේ වගේමනේ ගනුදෙනු කියන්නේ. අපි භාණ්ඩ විකුණනවා. එතකොට විකුණුම් කියන්නේ ගනුදෙනුවක්. අපි භාණ්ඩ මිලට ගන්නවා. මිලට ගැනීම කියන්නේ ගනුදෙනුවක්. අපි ව්‍යාපාරයේ දුරකථන බිල ගෙවනවා. ඒක ගනුදෙනුවක්. අපි ව්‍යාපාරයේ විදුලි බිල ගෙවනවා. ඒක ගනුදෙනුවක්. අන්න. අපි ව්‍යාපාරයේ ගොඩනැගිලි කුලිය ගෙවනවා. ඒක ගනුදෙනුවක්. අපි ව්‍යාපාරයට අලුතෙන් වත්කම ඒ කියන්නේ අලුතෙන් යන්ත්‍රයක් මිලට ගන්නවා. ඒක ගනුදෙනුවක්. අන්න. එතකොට මේ ගනුදෙනු කියලා කියන්නේ උවමාරු වීමක් නේ. තමා ළඟ තියෙන දෙයක් තව කෙනෙක්ට විකිණීම සහ මිලට ගැනීම. ඒකනේ ගනුදෙනුවක් කියන්නේ. එතකොට මේ ගනුදෙනු හර සහ බැර වශයෙන් අන්න අලුත් වචන දෙකක්. හර සහ බැර. ඉංග්‍රීසියෙන් කියනවා හර කියන එකට ඩෙබිට්. ඩෙබිට් වෙනවා DR ඩෙබිට්. ඉංග්‍රීසි වලින් හර කියන්නේ ඩෙබිට්. බැර කියන්නේ ක්‍රෙඩිට්. මේක මම කෙටි කරනවා DR කියලා ඩෙබිට් ක්‍රෙඩිට් CR. ව්‍යාපාරයේ සිද්ධ වෙන සෑම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් ගිණුම් දෙකකට පිටපත් කළ යුතුයි. ගිණුම් දෙකකට පිටපත් කළ යුතුයි. ඕක තමයි පුතේ ද්විත්ව සටහන් මූලධර්මයේ අදහස. ඕක තමයි මේ ද්විත්ව සටහන් මූලධර්මයේ අදහස. ව්‍යාපාරයේ සිද්ධ වෙන සෑම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් ගිණුම් දෙකකට පිටපත් කළ යුතුයි. එහෙනම් කියන්නේ එකපාරක්
මොකක්ද ද්විත්ව සටහන් මූලධර්මයේ කියලා කියන්නේ? තව මේ වගන්තිය නේද කියන්න ඕනේ. අන්න හරි. සෑම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් ගිණුම් දෙකකට පිටපත් කළ යුතුය. කොහේද මම මේ ඇදලා තියෙන්නේ? ව්‍යාපාරයක. අන්න ඒකත් කියන්නේ. ව්‍යාපාරයක සෑම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් ගිණුම් දෙකකට පිටපත් කළ යුතුය. මොකක්ද ඔයා කිව්වේ? ද්විත්ව සටහන් මූලධර්මය. ද්විත්ව සටහන් මූලධර්මය කියන්නේ මොකක්ද එහෙනම්? කියන්න ආයෙත්. ව්‍යාපාරයක සෑම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් ගිණුම් දෙකකට පිටපත් කළ යුතුය. නැවත කියන්න. ව්‍යාපාරයක සෑම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් ගිණුම් දෙකකට පිටපත් කළ යුතුය. මොකක්ද? ද්විත්ව සටහන් මූලධර්මය. එහෙනම් ද්විත්ව සටහන් මූලධර්මය කියන්නේ මොකක්ද? ව්‍යාපාරයක සෑම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් ගිණුම් දෙකකට පිටපත් කළ යුතුය. දැන් අමතක වෙන්නේ නැත. ව්‍යාපාරයේ සෑම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් ගිණුම් දෙකකට පිටපත් කළ යුතුයි. right. ඒකට අපි කියනවා ද්විත්ව සටහන් මූලධර්මය කියලා. මේක කවුද පුතේ හොයාගත්තේ? කියන්න බලන්න ඔයා හිතන විදියට කවුද මේක හොයාගත්තේ? ඉතාලි ජාතික ලුකා පැසියෝලි. ලූකා පැසියෝලි. ලූකා ඒක චුට්ටක් අදින්න. ලූකා පැසියෝලි. ඉතාලි ජාතිකයෙක් හිටියා. එයා හිටියේ ඔය එංගලන්තයේ කාර්මික විප්ලවය ඇති වෙන කාලේ. ඒ දවස්වල තමයි ව්‍යාපාර ගොඩක් දියුණු වෙන්න පටන් ගත්තේ. ඒ කියන්නේ කාර්මික විප්ලවය කියන්නේ එංගලන්තයේ සිදු වුණු කර්මාන්ත ශාස්ත්‍රයේ වර්ධනය. ඒ කාලය තුල ව්‍යාපාර පටන් ගත්තා ගිණුම් කරන කටයුතු කරන්න. ඒ කියන්නේ ගිණුම් කරන්නේ කියන්නේ ව්‍යාපාරයක සිද්ධ වෙන ගනුදෙනු සටහන් කිරීම විදියට තමයි එයාලා මුලින්ම පටන් ගත්තේ. ඒ කියන්නේ මුලින් මේගොල්ලෝ මේ ව්‍යාපාරවල සිදු වෙන ගනුදෙනු සටහන් කරන ක්‍රමයක් හොයාගත්තා. ඒක හොයාගන්න එයාලට ලොකු කාලයක් ගියා. ඒගොල්ලෝ එක එක ක්‍රම කරලා බැලුවා හරියන්නේ නැහැ වැඩේ. අවුල් යනවා. මේකට විසඳුමක් විදියට ඉතාලි ජාතික ලූකා පැසියෝලි කියන පුද්ගලයා ඉදිරිපත් කළ ක්‍රමයක්. ඒ තමයි ද්විත්ව සටහන් මූලධර්මය. එහෙනම් මේ ද්විත්ව සටහන් මූලධර්මය තමයි ගිණුම්කරණය කියලා විෂයක් ගොඩනගෙන්න පදනම් වෙච්ච පාඩම. පදනම් වෙන තියරි එක. right. එතකොට ලූකා පැසියෝලි කියන පුද්ගලයා මෙහෙම ද්විත්ව සටහන් මූලධර්මය කියලා දෙයක් හඳුන්වලා දුන්නේ නැත්නම් සමහර විට අද accounting කියන විෂයක් නැති වෙන්නත් ඉඩ තියෙනවා. ඒ වෙනුවට වෙන මොකක් හරි ක්‍රමයක් තියේවි. එතකොට මේ ක්‍රමය තමයි මුළු ලෝකේම ගිණුම්කරණය සඳහා භාවිතා කරන ක්‍රමවේදය. එතකොට මේ ගිණුම්කරණයේ හදවත කියලා කියන්නේ අන්න ඒකයි. මේ ද්විත්ව සටහන් මූලධර්මයේ ගිණුම්කරණයේ හදවත කියලා කියන්නේ මෙන්න මේ විශේෂ හේතුව නිසා. right. එහෙනම් නැවත කියමු එකපාරක් මොකක්ද ද්විත්ව සටහන් මූලධර්මයේ කියලා කියන්නේ? ව්‍යාපාරයක සෑම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් ගිණුම් දෙකකට පිටපත් කළ යුතුය. පිටපත් කළ යුතුයි. හරි. එතකොට පුතේ දැන් ලෙජරය තුළ තියෙනවා කිව්වනේ ගිණුම් වර්ග පහ. ගිණුම් වර්ග පහක් තියෙනවා. මෙන්න මේ වියදම් සහ වත්කම් කියන ගිණුම්. වියදම් සහ වත්කම් කියන ගිණුම්. මම මේ ගිණුම් කියන කෑල්ල මකනවා. මොකද
නිකන් දිග වැඩි වගේ. වියදම් සහ වත්කම් කියන ගිණුම් වැඩිවීම, ඒ කියන්නේ වැඩිවීම, ශේෂය වැඩිවීම අපි කියනවා හර කියලා. හර. වියදම් සහ වත්කම් කියන ගිණුම් වල ශේෂයන්, ගිණුම් වල අගයන්, එහෙම නැත්නම් ගිණුම් වල වටිනාකම වැඩිවීම මොකද වෙන්නේ? හර වෙනවා. වැඩිවීම හර. ආයි කියනවා වියදම් සහ වත්කම් කියන ගිණුම් වල අගය වැඩිවීම, එහෙම නැත්නම් ශේෂය වැඩිවීම හර. වියදම් සහ වත්කම් කියන ගිණුම් වල ශේෂය, එහෙම නැත්නම් අගය අඩුවීම, අගය අඩුවීම වැඩිවීම හර නම් පුතේ අඩුවීම මොකක් වෙන්න ඕනද? බැර. බැර වෙන්නේ. එහෙම මතක තියාගන්න පුළුවන්. වැඩිවීම හර නම් අඩුවීම බැර. හැබැයි කොහොම වෙන්නේ? වියදම් වලටයි වත්කම් වලටයි විතරයි. වියදම් ගිණුම් වල සහ වත්කම් ගිණුම් වල අගය වැඩි වෙද්දී ඒක හර වෙනවා. අගය අඩු වෙද්දී ඒක බැර වෙනවා. ආදායම් වගකීම් හිමිකම් වල යන්නේ ඕකේ අනිත් පැත්ත. මොකක්ද අනිත් පැත්ත කියන්නේ? ආදායම් වගකීම් සහ හිමිකම් ගිණුම් වල ශේෂ වැඩිවීම බැර, වැඩිවීම බැර. ආදායම් වගකීම් හිමිකම් කියන ගිණුම් වල ශේෂ අඩුවීම හර. එතකොට හර කියන්නේ වැඩි වෙනවා, බැර කියන්නේ අඩු වෙනවා. එහෙම මතක තියාගන්න එපා. ඒක වැරදි. මොකද මෙන්න මේ ගිණුම් වර්ග පහ අනුව ඒව වෙනස් වෙනවා. right? වියදම් සහ වත්කම් ගිණුම් වැඩිවීම හර, අඩුවීම බැර. හැබැයි ආදායම් වගකීම් හිමිකම් ගිණුම් වැඩිවීම බැර අඩු. මේ ගිණුම් තුන වැඩිවීම බැර. මේ ගිණුම් තුන අඩුවීම හර. ඒ නිසා පුතේ හර කියන්නේ වැඩි වෙනවා, බැර කියන්නේ අඩු වෙනවා. එහෙම මතක තියාගන්න එපා. ඒක වැරදි. ඒ නිසා කිසියම් ගිණුමක් හර වෙනවද, බැර වෙනවද කියලා තීරණය කරන්නේ ඒ ගිණුමේ ස්වභාවය අනුව. ඒ ගිණුමේ ස්වභාවය අනුව තමයි අපි ඒක තීරණය කරන්නේ. කිසියම් ගිණුමක් හර වෙනවද, කිසියම් ගිණුමක් බැර වෙනවද කියලා තීරණය කරන්නේ ඒ ගිණුම මොන වර්ගයට අයත් ගිණුමක්ද කියන දේ මත. අපි බලන්න ඕනේ ඒක මොන වර්ගයට අයත් ගිණුමක්ද කියලා. වත්කම් සහ වියදම් ගිණුම් නම් ඒව වැඩිවීම කියන උත්තරේ හර. අඩුවීම බැර. බැර. ආදායම් වගකීම් හිමිකම් ගිණුම් නම් වැඩිවීම බැර. අඩුවීම හර. ඔන්න ඕකට තමයි දිත්ත සටහන් මූලධර්මය කියලා කියන්නේ. ලේසි විනාඩි 5ක් කියන්නේ මේක පාඩම් කරගන්න. දැන් දිත්ත සටහන් මූලධර්ම මේ විදියට අපිට හඳුනා ගන්න පුළුවන් පහක්. අපි දැන් මේක සරලවනේ මේ හඳුනාගත්තේ. මේක අපි පොඩ්ඩක් දිග්ගස්සලා කියමු.
කොහොමද දිග්ගස්සල කියන්නේ? වියදම් වැඩිවීම හර වියදම් අඩුවීම බැර. වත්කම් වැඩිවීම හර වත්කම් අඩුවීම බැර. ආදායම් වැඩිවීම බැර අඩුවීම හර. වගකීම් වැඩිවීම බැර වගකීම් අඩුවීම හර. ඊළඟට හිමිකම් වැඩිවීම බැර හිමිකම් අඩුවීම හර. මෙන්න මේ විදිහට අපිට මේක දිග්ගස්සල කියන්න පුළුවන්. දිග්ගස්සල කිව්වේ මේක පහක් විදියට කියන්න පුළුවන්. හරි. එහෙනම් මම ඔයාටත් අවස්ථාව දෙනවා ඒ විදියටම මේක කියන්න. හරි ලේසි. වියදම් වැඩිවීම හර වියදම් අඩුවීම බැර. වත්කම් වැඩිවීම හර වත්කම් අඩුවීම බැර. ආදායම් වැඩිවීම බැර ආදායම් අඩුවීම හර. වගකීම් වැඩිවීම බැර වගකීම් අඩුවීම හර. හිමිකම් වැඩිවීම බැර හිමිකම් අඩුවීම හර. දැන් ඔයා ඕක ගෙදර ඉද්දී නිතර කිය ඉන්න. right. කන වෙලාවට නිදා ගන්න වෙලාවට අනිවාර්යෙන් ඕක කියලා නිදා ගන්න. එතකොට කවුන්ටින් පුළුවන් වුණා වගේ තමයි. ඇත්තටම යන්නේ කොහෙද? ඒ යන තැනත් මේක කියන්නේ. right. එතකොට මේක නිකම් එතකොට පාඩම් වෙනවා අමතක වෙන්නේ. right. ඔක එහෙම දවස් දෙක තුනක් විතර ඉද්දි අනිවාර්යෙන්ම පාඩම් වෙනවා. හරි. ඊළඟට right. ඔයා මේක ඉඳ ගන්න පුතේ. මේ කියන්නේ ව්‍යාපාරයක සෑම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් ගිණුම් දෙකකට පිටපත් කළ යුතුයි. තවදුරටත් විස්තර කරන්නද? එනම් පහක් තියෙනවනේ. ඒ පහ කියන්න බෑ. එනම් වියදම් වැඩිවීම හර වියදම් අඩුවීම බැර. වත්කම් වැඩිවීම හර වත්කම් අඩුවීම බැර. ආදායම් වැඩිවීම බැර ආදායම් අඩුවීම හර. වගකීම් වැඩිවීම බැර වගකීම් අඩුවීම හර. හිමිකම් වැඩිවීම බැර හිමිකම් අඩුවීම හර. අන්න හරි. right. එතකොට ඔය තමයි ditth සටහන් මූලධර්ම පහ. අපිට පහක් කියන්න පුළුවන්. හරි. එතකොට ඔක සරලව මතක තියාගන්නේ කොහොමද? වියදම් සහ වත්කම් කියන ගිණුම් දෙකම වියදම් වත්කම් කියන ගිණුම් දෙකම වැඩිවීම හර අඩුවීම බැර. ආදායම් වගකීම් හිමිකම් කියන ගිණුම් තුනම වැඩිවීම බැර අඩුවීම හර. අන්න එහෙම සරලව මතක තියාගන්න පුළුවන් ඔයාලට. අර පහක් කිය ඉන්න ඕනේ නැහැ. එතකොට ගිණුම්කරණයේ තියෙන මූලධර්ම ඔක්කොම පහයි. මොනවද මේ ප්‍රින්සිපල්ස් පහ? accounting principles. ගිණුම්කරණ මූලධර්ම මේක පහක් විදියට කියන්නේ. right. එතකොට ගිණුම්කරණ මූලධර්ම පහ කියලා ඇහුවොත් ඔයාගෙන් අහන්නේ මේ පහ. ගිණුම්කරණය කරද්දී අපි අනුගමනය කරන මූලධර්ම පහ. accounting principles. අන්න ditth සටහන් මූලධර්ම පහට තමයි පුතේ මේ ගිණුම්කරණ මූලධර්ම කියලා කියන්නේ. right. හරි. නැවත එකපාරක් කියමු මොකක්ද ditth සටහන් මූලධර්මය කියන්නේ?
right හරි කියන්න බලන්න පුතේ මොකක්ද ද්විත්ව සටහන් මූලධර්මය කියලා කියන්නේ ව්‍යාපාරයක සෑම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් ගිණුම් දෙකකට පිටපත් කළ යුතුයි. පිටපත් කළ යුතුයි. දැන් ඔන්න ඔයාට හර සහ බැර වෙන්නේ කොහොමද කියලානේ මේ කියලා දුන්නේ. හර වෙන්නේ කොහොමද බැර වෙන්නේ කොහොමද? ඊට පස්සේ තව චුට්ටක් ඉස්සරහට ගියාම තියෙනවා ගිණුම් දෙකකට. ගිණුම් දෙකකට කියලා. right. එතකොට පුතේ ගිණුමක් කියන්නේ මොකක්ද කියලා අපි මුලින්ම බලමු. ඔන්න හොඳින් අහගන්න. ගිණුමක් කියලා කියන්නේ දැන් මේකම අහන්නම්. ගිණුමක් කියලා කියන්නේ ව්‍යාපාරයක සිද්ධ වෙන ගනුදෙනුවක් සටහන් කරන නිශ්චිත ආකෘතිය. right. ව්‍යාපාරයක සිද්ධ වෙන ගනුදෙනුවක් සටහන් කරන නිශ්චිත ආකෘතිය. දැන් ආකෘතිය කිව්වහම බය වෙන්න එපා. මේක තියෙන්නේ මෙච්චරයි. right. T අකුරක් තියෙන්නේ. මේකට තමයි ගිණුම කියලා කියන්නේ. මේක තමයි ආකෘතිය. මේක අපිට දිනය දාන්න පුළුවන්. වටිනාකම දාන්න පුළුවන්. මේ විදිහට ඒවා ගණන් හදද්දී සහ ඉස්සරහට මේ පාඩමේදී කියලා දෙනවා. අපි මුලින්ම ගිණුමේ උඩින් නම ලියනවා. නම. අපි හිතමු අපි විදුලි ගාස්තු ගෙවනවා. ව්‍යාපාරයේ විදුලි බිල, කරන්ට් බිල ඒක ගෙවනවා. එතකොට විදුලි ගාස්තු කියලා ගිණුමක් අපිට ලෙජරේ හදා ගන්න පුළුවන්. එහෙනම් මේ ගිණුමේ නම වෙන්නේ විදුලි ගාස්තු ගිණුම. හිතමු අපි දුරකථන ගාස්තු ගෙවුවා කියලා. එහෙනම් ගිණුමේ නම වෙන්නේ දුරකථන ගාස්තු ගිණුම. හිතමු අපි මෝටර රථයක් ගත්ත කියලා. ඒ කියන්නේ මෝටර රථයක් සල්ලි දීලා ගන්නවා. එහෙනම් ගිණුමේ නම වෙන්නේ මෝටර රථ. අන්න අපි ගොඩනැගිල්ලක් ගන්නවා. ගොඩනැගිල්ලක් හදනවා. එහෙනම් මොකක්ද ගිණුමේ නම? ගොඩනැගිලි ගිණුම. එතකොට මේ විදියට පුතේ මේ ගිණුමේ නම වෙනස් වෙනවා. හැබැයි ඔය හැම ගිණුමක්ම මොන જાතිය ගිණුම්ද? ඔය හැම ගිණුමක්ම අර ඔයාට කියලා දීපු ගිණුම් වර්ග පහෙන් එකක්. මොනවද ගිණුම් වර්ග පහ? එක්කෝ ඒක වත්කමක්. වත්කම් ගිණුම්. එක්කෝ ඒක වගකීමක්. එක්කෝ හිමිකමක්. එහෙම නැත්නම් ආදායමක්. එහෙම නැත්නම් වියදමක්. මේ වත්කම් වගකීම් හිමිකම් ආදායම් වියදම් කියන ගිණුම් වර්ග පහෙන් එකක් වෙනවා මේ හදන ගිණුම. දැන් උදාහරණයක් විදිහට විදුලි ගාස්තු ගිණුම කියන්නේ මොන වර්ගයේ ගිණුමක්ද? ඔයා පොඩ්ඩක් ගෙස් කරලා බලලා කියන්න මෙතන. මේ ගිණුම් වර්ග පහෙන් විදුලි ගාස්තු වියදම්නේ. අපිට ඒක තේරෙනවා පුතේ. ඒක ඇඟට දැනෙනවා. right? ඒක නිසා ඒක පාඩම් කරන්න දේවල් නෙමෙයි. ඒක ඇඟට එනවා අපිට. නම කියපු ගමන් ඔයාට ඒක තේරෙනවා. විදුලි ගාස්තු කියන්නේ වියදමක්නේ. එහෙනම් මේක වෙන්න වියදම් කිලෝ. විදුලි ගාස්තු කියන්නේ. දැන් මේ ගිණුමේ අර පැති දෙක බලන්නයි යන්නේ. මොන පැති දෙකද? හර පැත්ත කියන්නේ මොකක්ද? බැර පැත්ත කියන්නේ මොකක්ද? මෙන්න මේ පැත්ත තමයි පුතේ හර පැත්ත. හර. මේ තියෙන්නේ හර පැත්ත. ඒ කියන්නේ මේ සම්පූර්ණ මේ
ඉරෙන් මේ පැත්ත. හර පැත්ත. මේ ඉරෙන් මේ පැත්ත හර. එහෙනම් මේ ඉරෙන් මේ පැත්ත බැර පැත්ත. මේ පැත්ත තමයි බැර පැත්ත. එහෙනම් ගනුදෙනුවක් සටහන් කරන නිශ්චිත ආකෘතියට අපි කියනවා ගිණුම කියලා. මේ ගිණුමේ පැති දෙකක් තියෙනවා. එක පැත්තක් තමයි හර පැත්ත, අනිත් පැත්ත බැර පැත්ත. හර සහ බැර. right. හරි. එතකොට මේ ගිණුමක දැන් අපි ඉගෙන ගත්ත ද්විත්ව සටහන් මූලධර්මයේ අනුව වත්කම් සහ හිමිකම් වත්කම් සහ වියදම් වැඩිවීම හර වත්කම් සහ වියදම් වැඩිවීම හර වැඩිවීම කියලා ලකුණ පෙන්නන්න මම මේව පෙන්නනවා. right. ඊට පස්සේ හිමිකම් ආදායම් වගකීම් අඩුවීම වැඩිවීම බැර වෙනවා. හිමිකම් ආදායම් සහ වගකීම් වැඩිවීම බැර. ඔන්න ඕක තමයි අපි ද්විත්ව සටහන් මූලධර්මයේ කියලා මෙතෙක් වෙලා ඉගෙන ගන්න. ඒක අපිට ගිණුමිනුත් ඕම් පෙන්වන්න පුළුවන්. ඒ කියන්නේ වත්කම් සහ වියදම් ගිණුම් හර කරනවා කියන්නේ ඒක මේ පැත්තේ ලියනවා. හිමිකම් ආදායම් වගකීම් ගිණුම් බැර කරනවා කියන්නේ ඒක අපි මේ පැත්තේ ලියනවා. එහෙනම් ඔන්න ඔය විදියට හර සහ බැර කියන කතාව අපිට තේරුම් ගන්න පුළුවන්. right. මේ ඉරිය අවශ්‍ය නැහැ මේ නිකන් අදට තේරුම් ගන්න ඇදලා තියෙන්නේ. right. ඔයාලා මේකත් ලියලා ඉවර වෙලා ඉවරයි කියන්නේ. මේකත් ලියාගන්න මේ ගිණුම මේක අවශ්‍ය නැහැ. ඒක ලියලා තියෙන්නේ. වැදගත්. right. අර අහලා තියෙනවානේ පොඩි උනාට සතා භයානකයි කියලා. අන්න ඒ වගේ වැඩක් තමයි මෙතනක් තියෙන්නේ. මේක පාඩම් කරගන්න ලේසි. නමුත් සම්පූර්ණ ගිණුම්කරණය කියන විෂයම හැදිලා තියෙන්නේ මේ ද්විත්ව සටහන් කියන මූල ධර්මයෙන්. හරි. එහෙනම් අපි කියුට් එකට යමු. ද්විත්ව සටහන් ක්‍රමය තුන්වෙනි ඒකකයේ විදිහට තමයි සිලබස් එකේ තියෙන්නේ. හරි. එහෙනම් තුනේ බිඳුව කියවමු මාතෘකාව. දැන් ඔයා දන්නවා මේ පාඩමේ තියෙන දේවල් ටික අපිට දැන් ගණන් හදන්නට යන්න තියෙන්නේ. කියන්නේ තුනේ බිඳුව කියන මේ මාතෘකාව. ද්විත්ව සටහන් ක්‍රමය අනුව ගනුදෙනු හා සිද්ධීන් ගිණුම්ගත කරයි. 3 1 3 2 මේ පාඩමේ කොටස් දෙකයි තියෙන්නේ. 3 1 සහ 3 2 කියලා. මේ දෙකම එක ළඟ දාලා තියෙනවා. කියන්නේ අපි කරලා ඉවරයි මේ ටික. දැන් කියවන්න තියෙන්නේ. ගනුදෙනු ගිණුම්ගත කිරීම සඳහා ද්විත්ව සටහන් නීති අනුගමනය කිරීමේදී වැදගත්කම් අනාවරණය කරයි. ව්‍යාපාරයේ ගනුදෙනු හා සිද්ධීන් ගිණුම්ගත කරයි. හරි. ඔන්න ද්විත්ව සටහන් මූලධර්මය ගැන හඳුන්වලා ද්විත්ව සටහන් මූලධර්මයට අනුව ගනුදෙනු ගිණුම්ගත කරන ආකාරය තමයි අපිට මේ පාඩමේදී ඉගෙන ගන්න තියෙන්නේ.
හරි ඉගෙනුම් ඵල එකක් තියන්නේ ගනුදෙනුවක ද්විත්ව ස්වරූපය පැහැදිලි කරයි. ද්විත්ව සටහන් ක්‍රමය පැහැදිලි කරයි. ද්විත්ව සටහන් රීති ඉදිරිපත් කරයි. ගෙනුම හා ආකෘතිය පැහැදිලි කරයි. ලෙජරයේ ගෙනුම් වර්ග නම් කරයි. හරි ඊට පස්සේ තියෙනවා ගිණුම් කරන ක්‍රියාවලිය පොඩ්ඩක් ආයෙත් හඳුන්වලා ඔයා දන්නවා ගනුදෙනු හා සිද්ධීන් ද්විත්ව සටහන් ක්‍රමය අනුව කොහෙටද පිටපත් කරන්නේ ලෙජරේටද ශේෂ පිරික්සුමටද ලෙජරේට දාගන්න එතනින් ඊතලේ ඒක මැකිලා ද්විත්ව සටහන් මූලධර්මයට අනුව ලෙජරේට පිටපත් කරන්නේ ඔන්න ඔහොම එනවා ඊට පස්සේ ලෙජරයෙන් පිටපත් කරනවා ශේෂ පිරික්සුමට මේ ඉර ඇඳ ගන්න ලෙජරයෙන් පිටපත් කරනවා ශේෂ පිරික්සුමට right ඊට පස්සේ තියෙනවා පුතේ ලෙජරයේ තියෙනවා ගිණුම් වර්ග පහක් ලෙජරයේ තියෙනවා ගිණුම් වර්ග පහක් මොනවද මේ ගිණුම් වර්ග පහ වත්කම් වියදම් ආදායම් වගකීම් හිමිකම් ලෙජරයේ තියෙනවා වත්කම් ගිණුම් ඊට පස්සේ වියදම් ගිණුම් ඊට පස්සේ ආදායම් ගිණුම් වගකීම් ගිණුම් සහ හිමිකම් ගිණුම් මේවා තමයි ලෙජරයේ තියෙන ගිණුම් වර්ග ඊට පස්සේ අපි ඉගෙන ගත්තා ප්‍රධාන වශයෙන්ම මූල්‍ය ප්‍රකාශන වර්ග කීයක් තියෙනවද මූල්‍ය ප්‍රකාශන ප්‍රධානම ඒව පහයි පහක් තියෙනවා මේ මූල්‍ය ප්‍රකාශන වලින් පළවෙනි එක තමයි ආදායම් ප්‍රකාශනය මේක තමයි පළවෙනි එක ආදායම් ප්‍රකාශනය දෙවෙනි එක මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය එතකොට මේ ආදායම් ප්‍රකාශනය හදන්න නම් අපිට අවශ්‍ය වෙනවා මොකද පුතේ ආදායම් ප්‍රකාශනය හදන්න අපිට ඕන වෙනවා ආදායම් සහ වියදම් ආදායම් සහ වියදම් ඊට පස්සේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය හදන්න ඕන වෙනවා වත්කම් වගකීම් සහ හිමිකම් අන්න ඕකනේ අපි අර මුලින්ම කතා කරේ ඊට පස්සේ අපි කිව්වා ද්විත්ව සටහන් මූලධර්මය ගැන මොකද්ද ද්විත්ව සටහන් මූලධර්මයෙන් අදහස් වෙන්නේ වත්කම් සහ මේ වියදම් වත්කම් සහ වියදම් වැඩිවීම හර අඩුවීම බැර වැඩිවීම හර අඩුවීම බැර ඊට පස්සේ ආදායම් වගකීම් සහ හිමිකම් වැඩිවීම බැර අඩුවීම හර ඔන්න ඔය දේවල් ටික තමයි අපි ද්විත්ව සටහන් මූලධර්මය කියලා කතා කරේ. එතකොට ලෙජරයේ තියෙන ගිණුම් වර්ග පහ සහ ඒවා කොහොමද ද්විත්ව සටහන් මූලධර්මයට අනුව සටහන් කරන්න කියන එක තමයි අපි මෙතෙක් වෙලා කතා කරේ. ඔන්න ඔය ටික තමයි පුතේ ඔයාලට ඉගෙන ගන්න තියෙන්නේ. හරි ඊට පස්සේ අපි බලමු මේක ඔන්න සාරාංශයක් විදිහට ආයෙ දීලා තියෙනවා එහෙනම් කියන්න බලන්න පුතේ එකපාරක් ද්විත්ව සටහන් මූලධර්මය
සාර ව්‍යාපාරයක එකද? නෑ මේ ඒ වෙල්ල අර නිකන් හැඳින්වීමනේ. ද්විත්ව සටහන් මූලධර්ම පහ කියමු. වත්කම් වැඩිවීම හර වත්කම් අඩුවීම බැර. වියදම් වැඩිවීම හර වියදම් අඩුවීම බැර. වගකීම් වැඩිවීම බැර වගකීම් අඩුවීම හර. ආදායම් වැඩිවීම බැර ආදායම් අඩුවීම හර. හිමිකම් අඩුවීම බැර හිමිකම් අඩුවීම හර. right. ඊට පස්සේ ඔන්න අපි යනවා ප්‍රධාන දෙයක් ගැන කතා කරන්න. දැන් කොහොමද මේ ද්විත්ව සටහන් මූලධර්මයේ භාවිතා කරලා මේ ගනුදෙනු සටහන් කරන්නේ කියන එක තමයි මෙතනින් දැන් කියලා දෙන්නේ. right. දැන් අපිට ගනුදෙනුවක් දීලා තියෙනවා. මොකක්ද ගනුදෙනුව? කියවමු බලන්න පුතේ. ඔන්න ව්‍යාපාරයක සිද්ධ වෙච්ච ගනුදෙනුවක් ඔයාලට දීලා තියෙනවා. මොකක්ද මේ ගනුදෙනුව? රුපියල් ලක්ෂයක බැංකු ණයක් ලබා ගැනීම. ඔව්. රුපියල් ලක්ෂයක බැංකු ණයක් ලබා ගැනීම. මේක තමයි ගනුදෙනුව. මේ හැම ගනුදෙනුවකටම තියෙනවා පුතේ ද්විත්ව බලපෑමක්. ඩබල් ඉම්පැක්ට් එකක්. නැත්නම් ඩුවල් ඉම්පැක්ට් එකක්. මේ හැම ගනුදෙනුවකටම තියෙනවා ද්විත්ව බලපෑමක්. right. ද්විත්ව බලපෑමක්. ඒ වගේම මේ හැම ගනුදෙනුවකටම අපිට කියන්න පුළුවන් ද්විත්ව සටහනක්. හැම ගනුදෙනුවකටම තියෙනවා ද්විත්ව බලපෑමක්. ඒකනේ අර මොකද්ද? ද්විත්ව සටහන් මූලධර්මයෙන් කියවුනේ. ද්විත්ව සටහන් මූලධර්මයෙන් අදහස් කරන්නේ සෑම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් ගිණුම් දෙකකට පිටපත් කළ යුතුයි. අන්න. එතකොට එතන තියෙනවා ද්විත්ව බලපෑමක්. ඒ කියන්නේ එක ගිණුමකට හර වෙන්න ඕන අනිත් ගිණුමකට බැර වෙන්න ඕන. හැම ගනුදෙනුවක්ම එක ගිණුමකට හර වෙනවා අනිත් ගිණුමට බැර වෙනවා. අන්න. ඕකටනේ අපි ද්විත්ව සටහන් මූලධර්මය කියලා කියන්නේ. එතකොට මේ හැම ගනුදෙනුවකටම තියෙන ද්විත්ව බලපෑම සහ ද්විත්ව සටහන අපි තේරුම් ගන්න ඕන. right. මෙන්න මෙහෙමයි මේ වැඩේ දැන් කරන්නේ. හොඳින් බලන්න බෝඩ් එක. එහෙනම් පළවෙනි ගනුදෙනුව මොකක්ද? රුපියල් ලක්ෂයක බැංකු ණයක් ලබා ගැනීම. එහෙනම් මෙතන තියෙනවා ව්‍යාපාරය. මේ තියෙන්නේ ව්‍යාපාරය. ඒක කැත වුණා. ව්‍යාපාරය මේ විදිහට තියෙනවා. මේ ව්‍යාපාරය බැංකු ණයක් ගන්නයි හදන්නේ. ගන්නයි හදන්නේ නෙවෙයි අරගෙන තියෙන්නේ. ලක්ෂයක බැංකු ණයක් ලබාගෙන තියෙන්නේ. රුපියල් ලක්ෂයක බැංකු ණයක් අරගෙන තියෙන්නේ. එතකොට පුතේ ඔයා කල්පනා කරන්න මෙන්න මේ විදියට. මේ මම කරන විදියටම කල්පනා කරන්න. බැංකු ණයක් කියන්නේ මොකක්ද අපිට? දැන් ව්‍යාපාරය බැංකු ණයක් අරගෙන බැංකු ණයක් ගත්තාම මෙහෙමනේ වෙන්නේ. ව්‍යාපාරය පැත්තට මුදල් ගලාගෙන එනවා. ව්‍යාපාරය පැත්තට මුදල් ගලාගෙන එනවා. ඒක හරියද? බැංකු ණයක් ගත්තාම ව්‍යාපාරය පැත්තට මුදල් ගලාගෙන එනවා. ඒක තේරුණාද නැත්නම්? ඔව් සර්. මුදල් ගලාගෙන එනවා. එතකොට ව්‍යාපාරයේ පැත්තෙන් බැලුවහම මේ මුදල් කියන්නේ මොකක්ද? ව්‍යාපාරයේ පැත්තෙන් බැලුවහම මුදල් කියන්නේ මොකක්ද? වත්කම්. වත්කම්. ආන්න.
ව්‍යාපාරයේ පැත්තෙන් බැලුවහම අපි කොහොමද බලන්නේ ව්‍යාපාරයේ පැත්තෙන් ඉඳන් විතරයි. අපි බැංකුව පැත්තෙන් ඉඳන් බලන්නේ නැහැ. අපි ගනුදෙනු සටහන් කරන්නේ ව්‍යාපාරයේ ඇතුළේ ඉඳගෙන. accountant ඉන්නේ ව්‍යාපාරයේ ඇතුළේ. accountant ඉන්නේ ව්‍යාපාරයේ ඇතුළේ. එයා ව්‍යාපාරයේ සම්බන්ධ වෙන ගනුදෙනු තමයි සටහන් කරන්නේ. එතකොට එයා නිතරම බලන්නේ මොකද? ව්‍යාපාරයේ දෘෂ්ටි කෝණය. right. එයා බලන්නේ හැම ගනුදෙනුවක් දිහාම ව්‍යාපාරයේ දෘෂ්ටි කෝණය. එතකොට මේ ගලාගෙන එන මුදල් ව්‍යාපාරයට වත්කමක්. එහෙනම් මේ ගලාගෙන එන මුදල් නිසා ව්‍යාපාරයේ වත්කම් මොනව වෙනවද? මේ ගලාගෙන එන මුදල් නිසා ව්‍යාපාරයේ වත්කම් හර නෑ වැඩි වෙනවා. ව්‍යාපාරයේ වත්කම් වැඩි වෙනවා. ඒ මුදල් ගලාගෙන එන වත්කම් වැඩිවීම කියන්නේ මොකක්ද? හරද බැරද? ඔයා කිව්ව එකට උත්තර. හර හරි. වත්කම් වැඩිවීම හර. එහෙනම් මුදල් කියන වත්කම වැඩි වුණාම මුදල් හර. කීයක්ද හර වෙන්නේ? ලක්ෂය. කීයක්ද හර වෙන්නේ? ලක්ෂය. මුදල් කියන වත්කම වැඩි වුණා කීයක්ද? ලක්ෂයක්. එහෙනම් මුදල් කියන වත්කම වැඩිවීම හර ලක්ෂය. දැන් ඔන්න ඒ ගනුදෙනුවේ එක බලපෑමක් අපි හඳුනාගත්තා. දැන් සෑම ගනුදෙනුවකටම තියෙනවනේ ද්විත්ව බලපෑමක්. තාම අපි හඳුනාගත්තේ එකයි. එකයි හඳුනාගන්නේ. පළවෙනි එක තමයි මේ. දෙවෙනි බලපෑම මොකද්ද? ව්‍යාපාරයට මේ මුදල් ගලාගෙන ආවට පුතේ ඒක එන්නේ බැංකු ණයකින්නේ. අපි බැංකුවෙන් ණයක් තමයි මේ අරගත්තේ. එහෙනම් බැංකු ණය කියන්නේ මොකක්ද? බැංකු ණය කියන්නේ අපිට වගකීමක්. බැංකු ණයක් ගත්තාම ව්‍යාපාරයේ වගකීමුත් වැඩි වෙනවා. බැංකු ණයක් ගත්තාම ව්‍යාපාරයේ වගකීමුත් වැඩි වෙනවා. අන්න එහෙනම් දෙවනි බලපෑම. බැංකු ණයක් ගත්ත නිසා ව්‍යාපාරයේ වගකීමුත් වැඩි වුණා. එහෙනම් බැංකු ණය කියන වගකීම් වැඩිවීම හරද බැරද? බැර. බැර. වගකීම් වැඩිවීම බැර. කීයද වටිනාකම? ඒ ගාන බලන්න මේක සටහන් කරපු විදිය. ආයෙ කියමු. මොකද්ද ගනුදෙනුව? රුපියල් ලක්ෂයක බැංකු ණයක් ලබා ගැනීම. බැංකු ණයක් ගත්තයින් පස්සේ ව්‍යාපාරයේ පැත්තට මොනවද ගලාගෙන එන්නේ? මුදල්. මුදල් කියන්නේ ව්‍යාපාරයේ පැත්තෙන් බැලුවම මොනවද? වත්කම්. වත්කම් වැඩි වෙනවද අඩු වෙනවද? වැඩි වෙනවා. වැඩි වෙනවා. වත්කම් වැඩිවීම කියන්නේ හර. හර. කීයද? රුපියල් ලක්ෂය. ලක්ෂය. බැංකු ණයකින් මේ සල්ලි එන්නේ. එහෙනම් බැංකු ණය කියන්නේ මොකක්ද? වගකීම්. වගකීම් වැඩි වෙනවද අඩු වෙනවද? වැඩි වෙනවා. වැඩි වෙනවා. එහෙනම් බැංකු ණය කියන වගකීම් වැඩිවීම හරද බැරද? බැර. බැර. ලක්ෂය. එහෙනම් මෙන්න මේ විදිහට ව්‍යාපාරයේ සිද්ධ වෙන ගනුදෙනු අපිට ද්විත්ව සටහන් මූලධර්මයේ භාවිත කරලා සටහන් කරන්න පුළුවන්. right. දැන් මේක ගිණුමකින් පෙන්වන්නත් පුළුවන්. ගිණුමකින් නෙවෙයි ගිණුම් දෙකක් තිබෙන්නේ.
ඔන්න බලන්න. මේ තියෙන්නේ මුදල් ගිණුම. මේ තියෙන්නේ බැංකු ණය ගිණුම. right. ගිණුම කියලා ඇත්තටම මේ උඩ ලියන්න අවශ්‍ය නැහැ. බැංකු ණය කියලා විතරක් තිබ්බත් ඇති. right. එහෙනම් බැංකු ණයක් ගැනීම නිසා මුදල් ගිණුම මොකද වෙන්නේ පුතේ? හර වෙනවා. එහෙනම් මුදල් ගිණුමේ හර පැත්ත තියෙන්නේ මෙහි. මුදල් ගිණුම හර වුණා කීයක්ද? ලක්ෂය. අපි අර හර බැල කියලා උඩින් මෙහෙම ලියන්නේ නැහැ. ඒක ඒ වෙලාවේ පොඩ්ඩක් හඳුනා ගන්න විතරයි ලියුවේ. හරි. මුදල් හර ලක්ෂය. එතකොට මේ මුදල් හර ලක්ෂයයි මේක කොහේ හරි ගිණුමකට බැර වෙනවනේ. ඔන්න දැන් එක ගිණුමකට හර වුණා. තව ගිණුමකට බැර වෙන්න ඕන. මොකක්ද මේ බැර වෙන ගිණුම? බැංකු ණය කියන ගිණුම. බැංකු ණය. එතකොට මේ බැංකු ණය ගිණුම බැර වෙනම ලක්ෂය. බැංකු ණය ගිණුම බැර වුණා ලක්ෂය. තාම ඉවර නැහැ. අපි පුතේ මේ මැද මෙන්න මෙහෙමයි කරන්නේ. මේකේ කොනේම ලියනවා මොකක් හරි දිනයක්. තම ගත්තොත් ජනවාරි 1 වෙනිදා කියලා. 1 ජනවාරි 1 වෙනිදා. මෙතන විස්තරයට ලියන්න ඕන පොඩියට මේකේ ප්‍රතිවිරුද්ධ ගිණුමේ නම. මොකද්ද ප්‍රතිවිරුද්ධ ගිණුමේ නම? බැංකු ණය. ආරණයි. මේ ගිණුම මේ ශේෂය තියෙන ප්‍රතිවිරුද්ධ ගිණුමේ නම අපි මෙතනින් පොඩියට ලියන්නේ. ඒ වගේම තමයි අරකට දිනය දානවා මුලින්ම 1 අවුරුද්ද දාන්න අවශ්‍ය නැහැ. අවුරුද්ද ලියන්න අවශ්‍ය නැහැ. නිකන් මාසයයි දිනයයි දැම්ම නම් නෙමෙයි. 1 එහෙනම් බැංකු ණය කොහෙන්ද ආවේ? මුදල් වල. එහෙනම් මෙතන ලියනවා ප්‍රතිවිරුද්ධ ගිණුමේ නම මුදල් කියලා. ඔන්න ඔය විදියට අපිට පුළුවන් ගනුදෙනු සටහන් කරන්න. right. එතකොට ඔයා මේකත් ඇඳ ගන්න. කරන්ට් ආවා. accounting වලදී හැම ගනුදෙනුවකටම දිත්ව සටහන තමයි අපි අඳුර ගන්න ඕන. right. ඒක තමයි accounting කියලා කියන්නේ. අපි අනිවාර්යයෙන්ම හැම ගනුදෙනුවකම දිත්ව සටහන අඳුර ගන්න ඕන. ඒක අඳුර ගන්න එක තමයි වැදගත්ම දේ. මේක අමාරු දෙයක් නෙමෙයි. ගනුදෙනු හැම ගනුදෙනුවකම දිත්ව සටහන අඳුර ගන්න ඕන. ඒක තමයි accounting කියලා කියන්නේ. ඉතාම වැදගත් දේ තමයි මේ දිත්ව සටහන් හඳුනා ගැනීම. හරි. එහෙනම් මෙතනින් ඉස්සරහට තව චුට්ටක් තියෙනවා කියවන්න. ඒක කියවලෙමු. කියවන්න පුතේ. සෑම ව්‍යාපාරික ගනුදෙනුවකම දිත්ව ස්වරූපයක් පවතී. මේක අන්ඩර්ලයින් කරන්න. මේ ටික ඉතාම වැදගත්. සෑම ව්‍යාපාරික ගනුදෙනුවකම හා සිදුවීමකම දිත්ව ස්වරූපයක් පවතී.
ditth ස්වරූපය. හරි. ඊට පස්සේ ගෙනුම් කරන ඒකකයක ඇතිවන මූල්‍යමය ගණදුණු වාර්තා කරන සම්මත ආකෘතිය ගිණුම නම් වේ. එහිදී ව්‍යාපාරික ගණදුණු හා සිද්ධීන් වල ditth ස්වරූපය නිශ්චිත දිනයක සිට තවත් නිශ්චිත දිනයක් දක්වා අනුපිළිවෙලින් වාර්තා කරනු ලැබේ. ඊට පස්සේ එතකොට ඒකේ මේකත් highlight කරන්න ගෙනුම් කරන ඒකකයක ඇති මූල්‍යමය ගණදුණු වාර්තා කරන සම්මත ආකෘතිය standard format සම්මත ආකෘතිය ගිණුම නම් වේ. ඊට පස්සේ ගණදුණු වල ditth මූල්‍ය ප්‍රතිඵල ව්‍යාපාරය කෙරෙහි දෙආකාරයකට බලපාන බවත් එකී බලපෑම එකවර සටහන් කරන ක්‍රමය ditth සටහන් ක්‍රමය නම් වේ. ඕකද ලේසි අර මම ඔයාලට දීපු එකද ලේසි. දීපේක ලේසි. ආන්න. ඔයාලට කැමති එකක් එතනින් පාඩම් කරගන්න පුළුවන්. මම හිතනවා ඒක පැහැදිලි කියලා. මොකද්ද ditth සටහන් මූලධර්මය කියන්නේ? ව්‍යාපාරයක සිදුවන සෑම ගනුදෙනුවක්ම හර සහ බැර වශයෙන් ගිණුම් දෙකක පිටපත් කළ යුතුය. ඊට පස්සේ ගනුදෙනුවක ditth මූල්‍ය ප්‍රතිඵලය ditth සටහන් මූලධර්මයේ මත පදනම් වන අතර මෙය කිස්තු වර්ෂ 1494 දී ඉතාලි ජාතික ලූකා පැසියෝලි පියතුමා විසින් මුල්වරට ඉදිරිපත් කරනු ලැබීය. ඊට පස්සේ සෑම ගනුදෙනුවකම ditth ස්වරූපය ගෙනුම් කරන වලට පිටපත් කළ යුතු ආකාරය ditth සටහන් මූලධර්මයෙන් කියවෙන අතර එම ditth ප්‍රතිඵලය හර හා බැර වශයෙන් එකවර සටහන් කිරීමට අනුගමනය කරන රීතීන් සමූහය ditth සටහන් මූලද්‍රව්‍ය නම් වේ. හරි. ඊට පස්සේ එහා පැත්තේ පිටුවේ සෑම ගනුදෙනුවක් නිසාම වත්කම් වගකීම් හා හිමිකම් වැඩිවීම හෝ අඩුවීම ගිණුම්කරණයේදී හර හා බැර වශයෙන් සටහන් තබයි. අන්න ඒක හර අඩරෙන් යන්න කරන්න. භාවිත සෑම ගනුදෙනුවක් නිසාම වත්කම් වගකීම් හිමිකම් වැඩිවීම හෝ අඩුවීම ගිණුම්කරණයේදී හර හා බැර වශයෙන් සටහන් කරනු තබයි. හර හා බැර වශයෙන් සටහන් තබයි. ඊට පස්සේ හර යන්න භාවිතා කළ යුත්තේ වැඩිවීමටද අඩුවීමටද යන ditth සටහන් රීතීන් වලින් මඟ පෙන්වයි. අන්න දැන් හර කියන්නේ වැඩි වෙනවා බැර කියන්නේ අඩු වෙනවා. එහෙම පාඩම් කරගත්තොත් වැරදි. හර කියන්නේ වැඩිවීමක්ද අඩුවීමක්ද බැර කියන්නේ වැඩිවීමක්ද අඩුවීමක්ද කියලා අර ගිණුම් වර්ග පහට අනුව තමයි අපි හිතන්න ඕනේ. right වත්කම් සහ වියදම් තමයි වැඩිවීම හර කියන්නේ. වගකීම් ආදායම් හිමිකම් කියන ගිණුම් තුනම වැඩිවීම බැර. right අනිවාර්යෙන් ඕක නිදා ගන්නකොට එහෙම කිය නිදාගෙන අනිවාර්යෙන් පාඩම් කරගන්න ඕනේ. right මොකද ඕක තමයි මේ දෙවෙනි පාඩමට අවශ්‍ය වෙන තියරි දැනුම. ඔයා ගමනක් යන ගමන් කී යන්න. එතකොට ඕක ටක් ගාලා පාඩම් වෙනවා. හැබැයි
අර කතාවක් තේමාලා දෙවි. ඒ වගේ නම් වෙන්න එපා. ඊට පස්සේ ඊළඟ බුලට් එක සාම්ප්‍රදායික ලෙජර් ගිණුමක ආකෘතිය ඉංග්‍රීසි අකුරක T හැඩය ගන්නා අතර භාවිතයේදී ඒ සඳහා පහත ස්වරූපයක් උපයෝගී කරගන්න. ඊට පස්සේ ඔන්න T අකුර මෙතන දැන් ගිණුම් ආකෘතිය වලට මේ තියෙන සාමාන්‍ය ආකෘතිය පළවෙනියට දීලා තියෙන්නේ. ඊට පස්සේ අංක 2 ඒ කියන්නේ ටිකක් විස්තරාත්මක ආකෘතිය. ඒකෙදි දිනය අපි වෙනවා මේකෙ මෙන්න මේවා මේ මැදට එන්න ඕන. දිනය ඒවා මේ මෙහෙම ඇතුළට එන්න ඕන. උඩ ලියන්න. විස්තරය ඔයාලගේම ටිපෙක්ස් කරලා හදා ගන්න පුතේ පස්සේ. සංකල පිටුව ඔය ඔක්කොම මේ ඇතුලේ ලියවෙන්න ඕන දේවල්. වටිනාකම ආය දිනය විස්තරය මේ ඔක්කොම මේ ඇතුලේ කොටුවේ ලියවෙන්න ඕන. ඒ උඩට ගිහින් මේ දවස්වල ඉතින් හැමදේම වැඩි වෙනවනේ ලංකාවේ. ඒ නිසා ඒවත් උඩට ගිහින්. ඊළඟට මේක එතකොට මේ ගිණුම දෙකට මැදින් බෙදෙන්නේ මෙන්න මේ ඉරෙන්. මේ ඉරෙන් තමයි බෙදෙන්නේ. එතකොට මේ පැත්ත තමයි ඔය හර පැත්ත කියලා කියන්නේ. මේ පැත්ත තමයි බැර පැත්ත. ඊට පස්සේ රෝම ඉලක්කම් 3 තියෙන්නේ ওই ගිණුමක ආකෘතියක්මයි. මේ ගිණුම් දැන් අපි දන්නවා අර බැංකුවක සල්ලි දැම්මාම පාස් පොතක් හම්බෙනවා. බැංකු ගිණුමක් ආරම්භ කරනවා. ඒ පාස් පොතේ ඒ කියන්නේ පාස්බුක් එකේ මේ විදිහට තමයි ගනුදෙනු සටහන් වෙන්නේ. දිනය වදිනවා මෙතනින්. දැන් අද දිනය 4.5. එතකොට සල්ලි දැම්මාම ඩෙබිට් කියලා වැටෙනවා. ඩෙබිට්. ඔය බැංකු පොත්වල තියෙන්නේ මේ විදිහට ගිණුම. පාස්බුක් සංගල පිටුව කියන එක ගොඩක් වෙලාවට වදිනවද කියලා මතක නැහැ. ඒකේ වදින්නේ අර ටේලර් ඉන්න ටේලර්ගේ නම්බර් එක එහෙම වෙන්න පුළුවන්. ඒතර සල්ලි වැටුනහම account එකට ඒක ඩෙබිට් ක්‍රෙඩිට් වෙනවා. එතකොට ඩෙබිට් නෙමෙයි වෙන්නේ ක්‍රෙඩිට්. 4.5 ක්‍රෙඩිට් ඊළඟට amount එක මෙතනින් වර්ධිනවා. දෙමු 100යි කියලා. ඒතර ශේෂය එනවා මෙතෙන්ට. ශේෂය. ඔන්නෝම තමයි ඔය මොනවලද පාස්බුක් වල ගනුදෙනු සටහන් වෙන්නේ. ඒතර මේවා අපිට නැහැ. මේවා එන්නේ නැහැ. මේක එනවා ගොඩක් වෙලාවට බැංකු සැසඳුම් ප්‍රකාශන කියලා තියෙනවා 4 වෙනි පාඩම. අන්න එතෙන්දී ඔයාලට මේ විදිහේ දෙයක් තමයි කියලා දෙන්නේ. අපි මේ සාමාන්‍ය ගිණුම් තැබීමේදී මේක පාවිච්චි කරන්නේ. අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ උඩ තිබුණ දේවල් දෙක. ඒ කියන්නේ මෙන්න මේ සාමාන්‍ය ටී ගිණුම තමයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මේකත් කියවන්න ගිණුම් සියල්ල එකතු වෙන ස්ථානය ලෙජරය නම් වේ. අන්ඩර්ලයින්. ඉතා වැදගත්. මේ ගිණුම් සියල්ල එකතු වෙන ස්ථානයට අපි කියනවා ලෙජරය කියලා. ඔයා දන්නවා ගනුදෙනු හා සිද්ධීන් මුලින්ම මූලාශ්‍ර ලේඛනවල ලියලා ඊට පස්සේ මූලික පොත්වලට පිටපත් කරනවා. මූලික පොත් වලින් ද්විත්ව සටහන් මූලධර්මයට අනුව ලෙජරයට පිටපත් කරනවා. එහෙනම් ලෙජරය කියන්නේ මොකක්ද?
මේ ගිණුම් ඔක්කොම තියෙන තැන. මේ අපි හදන ගිණුම් ඔක්කොම තියෙන තැන අපි කියනවා ලෙජර් එක කියලා. ගිණුම් සියල්ල එකතු වන ස්ථානය. හරි ඊට පස්සේ එය පොතක්, ලිපි ගොනුවක්, විද්‍යුත් පත්‍රිකාවක් හෝ කාඩ් පතක් විය හැකිය. ඒකට ඉස්සර තමයි ඒව පොත් විදියට තිබුණේ. ඉස්සර කියන්නේ දැනටත් ඔය සනස ඒ වගේ පොඩි පොඩි බැංකුවල මේවා තියෙනවා. ලෙජර් ගිණුම් තියෙන්නේ පොත් විදියට. දැන් ගොඩාක් මේවා තියාගෙන යන්නේ විද්‍යුත් පත්‍රිකා, ස්ප්‍රෙඩ්ෂීට්. ඒ කියන්නේ කම්පියුටර් එකේ හදා ගන්නවා අපි Excel වල. ඔයාලා ඇති Microsoft Excel කියලා තියෙනවා software එකක්. Microsoft Office package එකේ එක කොටසක්. මේ Excel වල තමයි අපි ගොඩාක් ගිණුම් කරන කටයුතු කරන්නේ. එතකොට ඒ වගේම මේවට තියෙනවා දැන් softwares, QuickBooks මම හිතන්නේ මේ ඔයාලට මම අර පළවෙනි දවසේ කියලා දුන්නා QuickBooks මේවා තමයි ව්‍යාපාරවල දැනට භාවිතා කරන්නේ. අනිත් එක Sage SAGE ඒවා තමයි දැන් ව්‍යාපාරවල ගිණුම් කරන කටයුතු සඳහා භාවිතා කරන්නේ. හරි. ඊට පස්සේ උදාහරණ කියන්න ඕනද? උදාහරණේ ඒ කියන්නේ දැන් මේ ලෙජරය ගබඩා කරලා තියෙන්නේ ගොඩක් වෙලාවට ඔය මැග්නටික් ටේප් ඒ කියන්නේ CD DVD ඒවා පෙන් ඩ්‍රයිව් මේ වගේ දේවල් වල කියලා ඊ උදාහරණෙන් කියන්නේ. දැන් ඕනේ නැහැ. ඊට පස්සේ එහා පැත්තේ පිටුවේ ව්‍යාපාරික ගනුදෙනු වලින් මතුවන ලෙජර් ගිණුම් වර්ග පහකි. එනම් වත්කම්, වියදම්, වගකීම්, ආදායම් හා හිමිකම් ගිණුම් වේ. highlight ව්‍යාපාරික ගනුදෙනු වලින් මතුවන ලෙජර් ගිණුම් වර්ග පහකි. වත්කම්, වියදම්, වගකීම්, ආදායම්, හිමිකම්. right ඊට පස්සේ ඒ ගිණුම් වල වටිනාකම් අඩුවීම, වැඩිවීම පහත අයට සාරාංශ කළ හැකියි. වත්කම් හා වියදම් ගිණුම් ඔයා දන්නවා වැඩිවීම හර බලන්න වත්කම් සහ වියදම් කියන ගිණුම් වැඩිවීම හර අඩුවීම බැර. එතකොට මේ ගිණුම් වල තියෙන සාමාන්‍ය ශේෂය තියෙන්නේ ඒ පැත්තෙන්ම. ඒ කියන්නේ වැඩි වෙන පැත්තෙන්ම. සාමාන්‍යයෙන් මේ වත්කම් සහ වියදම් ගිණුම් වල ශේෂය තියෙන්නේ හර පැත්තෙන්. වත්කම් සහ වියදම් ගිණුම් වල සාමාන්‍යයෙන් ශේෂය තියෙන්නේ හර පැත්තෙන්. ඒකට ප්‍රාග්ධනය ආදායම් වගකීම් කියන ගිණුම් වල ශේෂ වැඩිවීම බැර. ඒතර සාමාන්‍යයෙන් ශේෂය තියෙන්නේ බැර පැත්තේ. ප්‍රාග්ධනය ආදායම් සහ වගකීම් ගිණුම් වල ශේෂ අඩුවීම හර. ඒක ක්ලියර් නේද පුතේ? අර දිත්ත සටහන් මූලධර්මය තමයි ඔය තියෙන්නේ. පැහැදිලි නේද? ඔන්න පුතේ හා පුරා කියලා ගණන් තියෙන්නේ. දැන් තමයි මෙතනදී ගණන් පටන් ගන්නෙ. ප්‍රශ්නාංක 1 දාන්න මේකට. ප්‍රශ්නාංක 1. එතකොට මේ ගාන අපි ලබන සතියේ කරනවා. ප්‍රශ්නාංක 2 තියෙනවා. ප්‍රශ්නාංක 3 තියෙනවා. ඔයා මේක හෝම්වර්ක් කරන්න ඕන. දාන්න හෝම්වර්ක් කියලා. 1 2 මාත් එක්ක කරන්නේ. මේක ඔයාට තනියෙන් පුළුවන්. MCQ එකක් තියෙන්නේ. ඊට පස්සේ ප්‍රශ්නාංක 4ක් හෝම්වර්ක්
පහත් homework හය තියන්න මාර්ක් එක කරමු. එතකොට දෙවෙනි පාඩම ඉවරයි. හරි. මම එතකොට මොනවද කරන්නද පුතේ homework දුන්නේ?